මටම පිම් කර නිතක නිවසන සදා නොසිදෙන සුනිල උල්පත කඳුළු බින්දුව අද රස හැඟුම් වැඩසටහනින් මම ලියපු කඳුළු බින්දුව ගීතය ගැන ඕගොල්ලන්ට මගේ අත්දැකීම් බෙදාහදා ගන්නයි දැන් සූදානම් වෙන්නේ. කඳුළු බින්දුව ගීතය ලියවුනේ ඇත්තටම විරහ වේදනාවත් එක්ක තමයි. ඒක පෞද්ගලික අත්දැකීමකුත් තියෙනවා. හැබැයි මම වෙන අරුතක් මේකට යොදන්න කල්පනා කරා. ඒ කොහොමද කඳුල කියන එක තේමා කරගෙන මේ ගීතය රචනා කරන්න මම උත්සාහ කරා. කඳුලේ තියෙන වටිනාකම, කඳුල කියන්නේ මොකද්ද, මේ ගීතය ඇතුලේ කඳුලට ලොකු වටිනාකමක් දෙනවා. සමහර අය මේ කඳුල කියන්නේ අඬනවා කියන්නේ නෝන්ජල්කම, අන්න ඒ වගේ අදහසක් දරනවා. හැබැයි කඳුල කියන්නේ මිනිස්සුන්ගේ දුකටයි සැපටයි දෙකටම ළඟ ඉන්න හොඳ යාළුවෙක්. මොකද සතුටේදී ඕනවට වැඩිය හිනා වුණොත් මොකද වෙන්නේ? කඳුළු වෙනව නේද ඕගොල්ලන්ට? දුකේදී ඕනවට වැඩි වුණොත් ඒකට ඇඬෙනවා, එතකොටත් කඳුළු වෙනවනේ. එහෙනම් කඳුල කියන්නේ මේ අඬන එකක් විතරක් නෙවෙයි, අඬන වෙලාවට ලැබෙන දෙයක් විතරක් නෙමෙයි. ඒ නිසා ඒක හොඳට තේරුම් අරන් මේ කඳුල කියන එකේ වටිනාකම තේරුම් ගන්න පුළුවන් විදිහට මම පොඩි කතාවක් කියන්නම්. අපිට වේදනාවක්, එහෙම නැත්නම් දුකක්, විරහවක් දැනුණාම අපිට කඳුලක් මතුවෙනවා. එහෙම නැත්නම් ඒක මනුස්සකම නෙවෙයි. ඊළඟට ඒ කඳුලට අපි මොකද කරන්නේ? අපි ඒක පිහදා ගන්නවා, අපි ඒක වහන්න හදනවා, එහෙම නෙමෙයි. කඳුල එක්ක ඕනම කෙනෙකුට පුළුවන් ජීවත් වෙන්න. තමන්ගේ හිතේ තියෙන දුක වේදනාව පළවා හරින්නේ මේ කඳුල. එතකොට එහෙම නැත්තම් අපි හිතවල හිර කරගෙන අපි මේ වේදනාව, අපිට දැනෙන දුක අපි බාරගත්තේ නැත්තම්, අපි ඕනට ඩිය වේදනාවෙන් කඳුලක්වත් හෙලන්නේ නැතුව දරා ගන්න ගියොත් මිනිස්සෙකුට පුළුවන් දරා ගන්න බෑ. කඳුල කියන එක ඒ දරා ගන්න බැරි වේදනාව බාර අරන් පිට කරලා අරින්න ලොකු සහයෝගයක් දෙන මිත්‍රෙක්. මේ ගීතේ මුල් පද මටම පෙම් කර නෙතග නිවසන සදා නොසිඳෙන සුනිල උල්පත කඳුළු බින්දු කියලා තමයි මම යෙදුවේ. ඒ මොකද කඳුළ යාළුවෙක් කවදාවත් අතහැරලා යන්නේ නැහැ, දුකට සැපට දෙකට ළඟ ඉන්නවා. ඒක තමයි එහි අදහස. සමනැලිය නැත ලැගිම් ගෙන හුන් නුඹව පළවා හැරිය දාමං, උන්හිටිය තැන් අහිමිවීමෙන් මවෙත වෙරබැඳ පිටව ගිය නුඹ කඳුළු බින්දු. අපිට ජීවිතේ ආදරයක් ලැබෙනකොට, සතුටක් ලැබෙනකොට, වාසනාවක් ළඟට එනකොට අර කඳුල කියන එක අපිට මතකම නෑ, අයින් වෙලා යනවා. අපි කඳුල අපෙන් අයත් වෙලා යනවා. අපිට වෛර කර කර පිට වෙලා හැංගිලා ඉන්නවා කියන අදහස තමයි මම මේකට ගත්තේ. එතකොට ඒ කඳුලම අපි බලමු කොහොමද ආපහු අපි ළඟට එන්නේ කියලා. නිදැල්ලේ ඔහේ ඉගිල ගිය අය මගේ විජිතෙන් වහන් උණු සඳ, කොහේදෝ හිඳ ජීවතුන් මැද මවෙත පෙම්බැඳ පැමිණි සකි සඳ කඳුළු බින්දුව කියලා තමයි ඊගාව කොටසේදී මම ලියන්නේ. මේ කඳුල අපිට විරහව ගේන, අපේ සම්බන්ධතාවය අයින් වුණාට පස්සේ, අපේට ලැබිච්ච ආදරය ඉවත් වුණාට පස්සේ ආපහු කොහේ හරි ඉඳලා අර කලින් සතුට ළඟ තියෙද්දි අපිට මේ වෛර කර කර පිට වෙලා ගිය කඳුල අපේ ඇතුලේ මෑහේ කොහේ හරි ඉඳලා, හදවතේ කොහේ හරි ඉඳලා ඔන්න එනවා අපේ දුක නිවන්න. ඒ දුක නිවා ගන්න හොඳ යාළුවෙක් සකි සඳ, මේ මිත්‍රයා අපි ළඟ ඉඳලා අපි නොදැනම. ඒ නිසා
ඔබ තේරුම් ගන්න ඕනේ කාරණාව. ඕනෑම දුකකදී ඕනෑම වේදනාවකදී අපිට කඳුලේ කඳුලක් එනවා නම් ඒ කඳුල අපි තුලමයි ඇඟිලා මෙච්චරකල් තිබිලා තියෙන්නේ. ඒක තමයි ඇත්ත. ඒ කාරණාව මේ ගීතය ඔස්සේ ඕගොල්ලන්ට ප්‍රකාශ කරන්න මම යොදාගත්තා. මේ කාරණා විද්‍යාත්මකව බැලුවත් අපේ වේදනාවල් පිට කරන්න අපිට දීලා තියෙන මෙවලමක් වගේ, යහළුවෙක් වගේ, සබාදහමෙන් ලබා දීලා තියෙන, මිනිස්සුන්ට ලබා දීලා තියෙන සම්පතක් වගේ. ඒ කාරණාව තමයි මේ ගීතයෙන් මම ඉදිරිපත් කරේ. නිවසන සදානුසිදෙන සුනිල උල්පත කඳුළු බින්දුව සමනලිය නෙත ලැගුම් කෙනහුන් නුඹව පලවා හැරියදමන් උන් හිටිය තැන් අහිමිවීමෙන් උන් හිටිය තැන් අහිමිවීමෙන් මවෙත වෙර බැඳ පිටව ගිය නුඹ කඳුළු බින්දුව මටම පිම් කර නිතක නිවසන සදානුසිදෙන සුනිල උල්පත කඳුළු බින්දුව දෙල්ලේ ඔහේ ගෙල කියක මගේ විජිතෙන් වහන්නුනු සඳ කොහේ දෝහිද ජීවතුන් මැද කොහේ දෝහිද ජීවතුන් මැද මවෙත පෙම් බැඳ පැමිණි සකි සඳ කඳුළු බින්දුව මටම පිම් කර නිතක නිවසන සදානුසිදෙන